past perfect continuous tense. අතීතයේ සිදුවෙමින් පැවති ක්‍රියා ගැන විස්තර කරන්න අපි past perfect continuous tense එක පාවිච්චි කරනවා. අපි present perfect continuous tense එකේදී පාවිච්චි කරේ subject එකත් එක්ක has have කියන එක යොදලා been යොදලා verb එකට ing. past perfect continuous tense එකේදී අපි පාවිච්චි කරන්නේ subject එක දානවා මුලින්ම ඊට පස්සේ had been කියන එක යොදලා verb එක ing form එකකින් තියලා rest එක දානවා. මේ had been එකේ එන subject එක singular වුණත් plural වුණත් අපි දාන්නේ had been. I had been, we had been, they had been, she had been. ඔවුන් දවස පුරා වීඩියෝ ගේම් සෙල්ලම් කරමින් ඉඳලා තිබුණා. ඔවුන් දවස පුරාම වීඩියෝ ගේම් සෙල්ලම් කරමින් ඉඳලා තිබුණා. ඔවුන් කියනකොට they had been playing video games all day. ඔවුන් දවස පුරාම වීඩියෝ ගේම් සෙල්ලම් කරමින් ඉඳලා තිබුණා. They had been playing video games all day. ඇය රාත්‍රී ආහාරය උයමින් ඉඳලා තිබුණා. She had been cooking dinner. ඇය රාත්‍රී ආහාරය උයමින් ඉඳලා තිබුණා. ඇය විවේක ගන්න පෙර ඇය පැය 2ක් තිස්සේ පාඩම් කරමින් ඉඳලා තිබුණා. ක්‍රියාවන් දෙකක් සිද්ධ වෙනවා. ඒ ක්‍රියාවන් දෙකම අතීතයේදීම ඉවර වෙලා තියෙනවා. එක ක්‍රියාවක් යම්කිසි කාල පරිච්ඡේදයක් තුල සිද්ධ වෙලා තියෙනවා. She had been studying for 2 hours before she took a break. ඇය විවේකයක් ගන්න පෙර පැය 2ක් තිස්සේ පාඩම් කරමින් ඉඳලා තිබුණා. She had been studying for 2 hours before she took a break. දැන් අපි බලමු කොහොමද නැති අර්ථයේ දේවල් සහ ප්‍රශ්න හදන්න මේ past perfect continuous tense එක පාවිච්චි කරන්න කියලා. මේකෙදි මේ had been කියන එකට අපි had කියන පදයට පස්සේ not කියන එක යොදලා had not been නැත්නම් hadn't been කියන එක පාවිච්චි කරනවා. ප්‍රශ්නයක් හදද්දී අපි මේ had කියන එක මුලට දාලා අපි ප්‍රශ්නය හදා ගන්නවා. ඔවුන් පැය 3ක් තිස්සේ කතා කරමින් ඉඳලා තිබුණා. They had been talking for 3 hours. They had been talking for 3 hours. ඔවුන් පැය 3ක් තිස්සේ කතා කරමින් ඉඳලා තිබුණද? Had they been talking for 3 hours? Had they been talking for 3 hours? ඔවුන් පැය 3ක් තිස්සේ කතා කරමින් ඉඳලා තිබුණේ නැහැ. They had not been talking for 3 hours. They had not been talking for 3 hours. ඔවුන් පැය 3ක් තිස්සේ කතා කරමින් ඉඳලා තිබුණේ නැද්ද? Hadn't they been talking for 3 hours? Hadn't they been talking for 3 hours?